පුංචි කාලේ ඉඳන් අපි දන්නවා හොඳ තේ කොළ කියන්නේ මොනවද කියලා. ඔබේ උදෑසන තේ කෝප්පයේ නියම සුවඳෙහි රහස කුමක්දැයි ඔබ දන්නවද? තේ දළු නෙලා ගත්තාට ඒ සුවඳ සහ රසය එළියට එන්නේ නිරවද්‍යතාවයෙන් පිරිපුන් මේ කර්මාන්ත ශාලාවේදී. රන්වන් දුඹුරු පැහැයට හැරෙන්නේ නිකම්ම නොවේ. මේ රූ රස තේවලටම ආවේණික වූ විශේෂී රසය බිහිවන මොහොතයි. මේ සියුම් ක්‍රියාවලිය පිටුපස ඇත්තේ වසර ගණනාවක් පුරා රැකගත් අපගේ පරිණත අත්දැකීම් සහ දැනුමයි. මේක බිල බලන්න පුතේ. මේකට මුසු වෙලා තියෙන්නේ අපේ තේ වත්තේ සැබෑ සෙනෙහසයි. ආච්චිගේ තේ කෝප්පේ තරම් රස තේ එකක් ලෝකේම නෑ. පරම්පරා ගණනාවක විශ්වාසය. රූ රස තේ, සැබෑ සිලෝන් තේවල රසය අදටත්.